අද රසලියෙන් ඔයාලට පෙන්වන්න හදන්නේ මේ දවස්වල ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන ඩල්ගෝනා කේක් එකක් හදාගන්න හැටි. මුලින්ම උණු කරගත්ත කිරි වීදුරුවකට ඉන්ස්ටන්ට් කොෆි මේස හැඳි දෙකක් එකතු කරනවා. ඊට පස්සේ සාමාන්‍ය විනාකිරි අපි ගෙදර පාවිච්චි කරන තේ හැඳි එකක් මේකට දාලා හොඳට කලවම් කරන්න ඕනේ. කලවම් කරලා අපි කිරි වීදුරුව පැත්තකින් තියාගන්නවා. දැන් බෝල් එකක් අරගෙන ඒකට සීනි කෝප්ප භාගයක් සහ තෙල් කෝප්ප භාගයක් එකතු කරනවා. ඊට පස්සේ මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. දැන් පිටි කෝප්ප එකක් එකතු කරලා බේකින් සෝඩා තේ හැඳි කාලක්, බේකින් පවුඩර් තේ හැඳි එකක් මේ විදිහට පිටියකට එකතු කරගන්න ඕනේ. දැන් මෙහෙම හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මම මේකට කිරි වීදුරු එකතු කරගෙන කලවම් කරගන්නවා. දැන් මේ විදිහට බටර් ගාලා ලෑස්ති කරගත්ත භාජනයකට අපේ බැට් එක දාගන්න ඕනේ. තැටියට පොඩක් තට්ටු කරලා මේ විදිහට හදාගමු. මේ කේක් එකේ තියෙන විශේෂත්වය අපි මේක oven එකේ බේක් කරන්නේ නැහැ. මේ වගේ පෑන් එකක් ලිපේ තියලා මුලින්ම මේක විනාඩි 10ක් විතර රත් කරගන්න ඕන. රත් වුණාට පස්සේ අපේ කේක් එක මේකේ තියලා මේ විදිහට පියනකින් වහගන්න ඕන. මේ වගේ පියනකින් වහගන්නවා නම් අපිට කේක් එක හොඳට බලා ගන්න පුළුවන්. දැන් මීඩියම් හීට් එකේ විනාඩි 25ක් 30ක් තියන්න ඕන. සැරින් සැරේ පියන අරින්න යන්න එපා. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත කේක් එක. හොඳට පිපිලා තියෙනව නේද? oven එකක් නැතුව අපිට කොච්චර ලස්සන කේක් එකක් හදාගන්න පුළුවන්ද? දැන් මම ටූත් පික් එකක් දාලා බලනවා කේක් එක හරියට පදමට ඇවිල්ලාද කියලා. තෙත ගතියක් ඇත්තෙම නෑ. මේ තියෙන්නේ අපි ලිපේ හදාගත්ත කේක් එක. හොඳට පිපිලා පුළුන් වුණා. දැන් බලමු ඩල්ගෝනා ක්‍රීම් එක හදන විදිහ. වෙනම බෝල් එකක් අරගෙන ඉන්ස්ටන්ට් කොපි තේ හැඳි දෙකක් දාගන්න ඕන. දැන් සීනි තේ හැඳි 4ක් එකතු කරලා ඊට පස්සේ හොඳින් උණු කරගත්ත උණු වතුර තේ හැඳි 3ක් මේකට එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඔයාලට ඕන නම් මේක විස්ක් එකකින් මේ විදිහට කලවම් කරගන්නත් පුළුවන්. හැබැයි ටිකක් වෙලා යනවා. ඒ නිසා මම මේක බීට් කරගන්නවා. මේ විදිහට හයි ස්පීඩ් එකේ මේක විනාඩි කිහිපයක් ක්‍රීම් එකක් වෙනකම් බීට් කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මේක මේ වගේ උපු ක්‍රීම් එකක් වෙලා තියෙන විදිය. පේනවද අපි කොච්චර පොඩ්ඩකින්ද මේ ක්‍රීම් එක හදාගත්තේ කියලා. දැන් මේ විදිහට මේක කේක් එක මතට දාලා හොඳට ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ අපේ ඩල්ගෝනා කේක් එක. ඔයා කැමති විදිහට දැන් මේක සරස ගන්නත් පුළුවන්. බිත්තර නැහැ, බටර් නැහැ, oven නැහැ. කොච්චර ලේසිද? මේ වගේ අලුත් කෑම රෙසිපි එකක් අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.